ආයිබෝන් සුබ දවසක් කියලා පිළිගන්න ඕන අදත් ඔයාලත් එක්ක එකතු වෙන අපි SLE Siwork YouTube channel එකෙන් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ මෙන්න මේ වගේ කුඩා සෝලාර් සෙල් එකකින් අපි කොහොමද ලිතියම් බැටරි charge කරන්න පොඩි පරිවතයක් හදාගන්න කියලා. ඉතින් මේ සෝලාර් සෙල් එක මම ගලව ගත්තේ පරණ වැඩ කරන්න නැතුව තිබ්බ ටෝච් එකකින්. ඉතින් අපි බලමු මේ සෝලාර් සෙල් එකෙන් හරියටම වෝල්ටේජ් කීයක් අවුට්පුට් වෙනවද කියලා අපිට ලිතියම් බැටරියක් charge කරගන්න සුදුසු වෝල්ටේජ් එකක් මේකෙන් ලැබෙනවද කියලා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අපේ channel එක subscribe කරන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. මේ වීඩියෝස් තවත් යාළුවෝට බලන්න share කරන්න කියලා ඉල්ලීමක් කරනවා. ඉතින් මම මෙතන පෙන්නන්නම් දැනට සෝලාර් සෙල් එකෙන් අපිට ලැබෙන වෝල්ටේජ් එක කොපමණද කියලා. සාමාන්‍ය ලිතියම් අයන් බැටරියක් නැත්නම් 18650 බැටරියක් බැටරියේ තියෙන වෝල්ටේජ් එක සාමාන්‍යයෙන් 3.7ක් නැත්නම් වෝල්ටේජ් 4ක් වගේ වෙනවා. ඉතින් අපි ලිතියම් බැටරියක් charge කරන්න වෝල්ටේජ් 5ක්වත් අඩුම ගානේ ලිතියම් බැටරියට දෙන්න ඕනේ. ඉතින් මේකේ අපිට වෝල්ටේජ් DC වෝල්ටේජ් එක වෝල්ටේජ් 5කට ආසන්න අගයක් ලැබෙනවා. ඉතින් ඒ කියන්නේ අපි මේ සෝලාර් සෙල් එකෙන් අපිට 18650 3.7 වෝල්ට් ලිතියම් බැටරියක් අපිට charge කර ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් මේ වගේ සෝලාර් සෙල් එකකින් අපිට කුඩා UPS එකක් පොඩි power bank එකක් අන්න ඒ වගේ පොඩි ගැජට් නිර්මාණය කිරීමේ හැකියාවක් තියෙනවා. ඔයාලා ට්‍රිප් යනවා නම් මෙවගින් ඔයාලට ඔයාලගේ ෆෝන් එක charge කරගන්න පොඩි ගැජට් එකක් වලට හදාගන්න පුළුවන්. ඉතින් සෝලාර් සෙල් එකට අමතරව TP4056 කියන ලිතියම් බැටරි charge කරන්න මෙන්න මේ වගේ පොඩි මොඩියුල් එකක් අපිට අවශ්‍ය වෙනවා. මේක රුපියල් 300ක් වගේ මුදලක් වෙනවා. ඉලෙක්ට්‍රොනික ෂොප් වල දරාස් එකෙන් පළවෙනි හරස් වීදී ඉලෙක්ට්‍රොනික ෂොප්ස් වල මේවා මිලදී ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම අපිට ඩයෝඩ් එකක් අවශ්‍ය වෙනවා. සෝලාර් එකෙන් ලැබෙන පවර් එක නැවත charge වුණාට පස්සේ බැටරියේ තියෙන වෝල්ටේජ් එක නැවත සෝලාර් සෙල් එක පැත්තට යන්නේ නැති වෙන්න තමයි ඩයෝඩ් එක දාන්නේ. ඒ වගේම 18650 3.7 වෝල්ට් ලිතියම් බැටරියක් අපිට අවශ්‍ය වෙනවා. සහ මෙන්න මේ වගේ වයර් කිහිපයක් අපිට අවශ්‍ය වෙනවා. සහ බවුත් කරන්න මෙන්න වගේ ඊයන් අපිට අවශ්‍ය වෙනවා. ඉතින් අපි බලමු මේක කොහොමද කරගන්නේ කියලා. වීඩියෝ එක අවසානයේත් එක්ක රැඳී සිටින්න. මම මේ පෙන්නන දේවල් ඉතාමත්ම සූක්ෂමව ඔයාලට නැරඹීම තුළින් ඔයාලට මේක හදාගන්නේ කොහොමද කියලා ඉතාමත්ම සරලව කෙටියෙන් මේ වීඩියෝ එකෙන් හඳුන්වනවා. ඉතින් අපි බලමු මේක හදාගන්නේ කොහොමද කියලා. ඔයාලා මේ වීඩියෝ එක අවසානයේත් එක්ක රැඳෙන්න කියලා පුංචි ඉල්ලීමක් කරනවා. හරියාලන මෙන්න මේ විදිහට තමයි සෝලාර් සෙල් එකයි මොඩියුල් එකයි බැටරියයි එකට සම්බන්ධ කරගන්න. ඉතින් ඔයාලට මම මෙතන පෙන්නන්නම්. දැන් පොඩ්ඩක් මේක අපි සෝලාර් සෙල් එක අවුවට අල්ලලා තියෙන්නේ. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මොඩියුල් එකේ රතු පාට බල්බ් එක ඉන්ඩිකේට් වෙනවා. ඒ කියන්නේ බැටරිය charge වෙනවා කියලා ඉන්ඩිකේටර් එක තමයි මේ මෙතන බලා ගන්න පුළුවන්. නිල් පාට බල්බ් එක දැල් දුනහම බැටරිය ෆුල් charge වෙලා කියලා අපිට මෙයා ඉන්ඩිකේට් කරනවා. ඉතින් මේ වගේ වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන් කිසිම ගැටලුවක් නැතුව අපේ channel එකෙන්. හරියාලන ඔයාලට මේ වීඩියෝ එක තේරුණා කියලා හිතනවා. ඉතින් මේ වගේ වීඩියෝස් දිගින් දිගටම බලන්න අපේ channel එක subscribe කරන්න. ඒ වගේම තවත් යාළුවෝට බලන්න share කරන්න. නොතේරිච්ච තැනක් තියෙනවා නම් අපිට comment එකක් දාලා අපෙන් අහගන්න පුළුවන්. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙන්නතුරු ඔයාලා සියලු දෙනාටම සුබ දවසක්.